بسم الله الرحمن الرحيم. අපරිමිත දයාන්විත අසමසම කරුණාන්විත අල්ලාහ්ගේ නාමයෙන්. إنا أعطيناك الكوثر فصل لربك وانحر إن شانئك هو الأبتر. සැබැවින්ම අපි කවුසරය නුඹට පිරිනැමුවෙමු. එබැවින් නුඹගේ පරමාධිපති ආනන්ට සලාතය ඉටු කර පිළිම වෙනුවෙන් සතුන් බිලි දීමේ පාරම්පරික චර්යාවෙන් මිදී අල්ලාහ්ගේ තෘප්තිය බලාපොරොත්තුවෙන් පමණක් ඔහු වෙනුවෙන් සත්වයන් බිලි දෙව්. සැබැවින්ම නුඹට දෝෂාරෝපණය නගමින් වෛරයෙන් පිළිකුල් කරන්නා කවරහුද ඔහුමය පෙළපත නොමැත්තා..